ජේසු පිහිටයි. අද දවසේ අපි 6 වන පෙරමග සූදානමට ඇතුළු වෙනවා. අද දවසේ තේමාව බෞතිස්ම ස්නාපනයට සූදානම. අපි කොහොමද බෞතිස්ම ස්නාපනයට සූදානම් වෙන්නේ? අද දවසට ආරම්භක ප්‍රශංසාවට යොමුවක් හැටියට අපි කියවන්නට යෙදෙමු ශුද්ධ වූ පාළුතුමන් විසින් ගලාති වරුන්ට ලියන ලද හසුනේ 3 වන පරිච්ඡේදයේ 27 වන පදයට. ඔබ අතරින් ක්‍රිස්තුන් වහන්සේගේ නාමයට බෞතිස්ම ස්නාපනය කරනු ලැබූ සියල්ලෝ ක්‍රිස්තුන් වහන්සේගේ ජීවිතයෙන් සැරසී සිටිති. ක්‍රිස්තියානිකාරයන් හැටියට අප සියලු දෙනාවම සමිඳානන් වහන්සේ කැඳවා ඇත්තේ ක්‍රිස්තුන් වහන්සේගේ ජීවිතයෙන් සැරසී සිටින්නටයි. ඔවුන් වහන්සේගේ ජීවිතයෙන් සැරසී සිටින්නට තරම් අපව භාග්‍යවන්ත කළ, අපව වාසනාවන්ත කළ, එබඳු ජීවිතයකට අපව කැඳවනු ලැබූ සමිඳානන් වහන්සේට ස්තුති ප්‍රශංසා කරමින් අපි අද මේ පෙරමග සූදානමට ඇතුළු වෙමු. අද දවසේ සුපුවතට යොමු වන්නට මත්තෙන් අපි මොහොතක් පසුගිය දවස ගැන ආපසු බැලුවහොත් ඊයේ දවසේදී අපි සමිඳානන් වහන්සේගේ මංගල වාක්‍ය පිළිබඳ දේශනය, එසේ නැත්නම් කන්ද උඩ දේශනාව පිළිබඳව අපි මෙනෙහි කරා. දේව රාජ්‍ය පිළිබඳව, ඔවුන් වහන්සේගේ දැක්ම පිළිබඳව, දේව රාජ්‍යයේ වටිනාකම් පිළිබඳව ඊයේ දවසේදී අපි මෙනෙහි කළා. ඊයේ දවසේ සිට අද දවස දක්වා ඒ දේව රාජ්‍යයේ වටිනාකම් වලට ඇතුළු වෙන්නට, ඊට අවදි වන්නට ඔබට හැකි වූවාද? ඒ වගේම මේ යුගයේ දේව රාජ්‍ය උදෙසා මුහුණ දුන් පීඩාවන්, අභියෝග, දුක්, කරදර මේ සියල්ල තුළ ඔබේ සාක්ෂි දැරීම, ඔබේ ප්‍රතිචාරය කෙබඳු වේද? මේ පිළිබඳව අපි මොහොතක් අවදි වී බෙදා ගනිමු. අපි අද දවසේ සුපුවතට ඇතුළු වීමට අපි කියවමු ශුද්ධවර ජොහාන් තුමන්ගේ සුවිශේෂයේ 19 වන පරිච්ඡේදයේ 34 වෙනි වගන්තියට. එහෙත් හේවායන්ගෙන් කෙනෙක් හෙල්ලයකින් ඔවුන් වහන්සේගේ ඇලයට ඇන්නේය. එකෙනෙහිම ලේත් වතුරත් ගලා ආවේය. ක්‍රිස්තුන් වහන්සේගේ දුක් ප්‍රාප්තියේදී කුරුස ගසේදී උන්වහන්සේ සැමටම බෞතිස්ම ස්නාපනයේ උල්පත විවර කර දුන්නා. තමන් වහන්සේ ලබන්නට නියමිතව තිබුණා වූ මේ බෞතිස්මය, මේ දුක් ප්‍රාප්තිය තමන් වහන්සේ අත්දැකිය යුතුම වූ අත්දැකීමක් බව සමිඳානන් වහන්සේ වර එක ප්‍රකාශ කරනවා. උන්වහන්සේ කියනවා මට එක්තරා බෞතිස්ම ස්නාපනයක් ලැබීමට තිබේ කියලා. ඒ අනුව උන්වහන්සේ තමන් වහන්සේ ජෙරුසලමට ඇතුළු වී මුහුණ දෙන්නට යන්නා වූ ඒ අත්දැකීම පිළිබඳව උන්වහන්සේ අරුත් ගන්වන්නේ එක්තරා විදිහක බෞතිස්ම ස්නාපනයක් හැටියටයි. ඒ වගේම කුරුස පත්ව සිටින සමිඳානන් වහන්සේගේ සිදුරු කරන ලද ඇලයෙන් ලේත් වතුරත් ගලා ආ බව ශුද්ධ ලියවිල්ල සඳහන් කරනවා. ලේ සහ වතුර එක්තරා විදිහකට නව ජීවනයේ සක්‍රමේන්තු අරුත් ගන්වන බෞතිස්ම ස්නාපනය සහ දිව්‍ය සප්‍රසාදය අරුත් ගන්වනවා. ජලයෙන් බෞතිස්ම ස්නාපනය පිරිසිදු වීම ඉඟි කරන අතර රුධිරයෙන් යාගික වීම, පූජා වීම, දිව්‍ය සප්‍රසාදය පිළිබඳ මේ සක්‍රමේන්තු දෙක පිළිබඳව අරුත් ගන්වන බව ශුද්ධ සභාව අපට ඉදිරිපත් කරනවා. ශුද්ධවර ජොහාන් තුමාගේ සුවිශේෂයේ 3 වන පරිච්ඡේදයේ 5 වෙනි වගන්තියේ සමිඳානන් වහන්සේගේ වචනය මෙලෙස සඳහන් වී තිබෙනවා. ඒ කාන්තේම මම ඔබට කියමි. යමෙකු වතුරෙන්ද ආත්මයන්ගෙන්ද නූපන්නොත් ඔහුට ස්වර්ග රාජ්‍යයට පිවිසිය නොහැකිය. එනම් ස්වර්ගීය අත්දැකීමක් ස්පර්ශ කරන්නට නම්, ස්වර්ග රාජ්‍යයට පිවිසෙන්නට නම් යමෙකු අනිවාර්යයෙන්ම නැවත ඉපදිය යුතු බව සමිඳානන් වහන්සේ ප්‍රකාශ කරනවා. එක්තරා විදියකට ස්වර්ගීය අත්දැකීම ලබන්නට නම් නව ජීවිතයකට ඇතුළු වීම අනිවාර්යයි. එදා කුරුස පාමුල සිටි සංඝය
කුරුසපත් වූ සමිදානන් වහන්සේ දෙස බලා සිටියදී ඔවුන් මේ වචන සිහි ගන්වන්නට ඇති. උන්වහන්සේගේ ඒ දර්ශනය තුළ ගැඹුරු මනස්ථාපනයකට පසුතැවීමකට ඔවුන් ඇතුළු වන්නට ඇති. එදා කුරුසපාමුල සංඝය තුළ ජොහන්තුමා දේව අම්මත් සමග ජොහන් සහ ජාකොබ්ගේ මව වූ මරියාත් සිටි බව ශුද්ධලියවිල සඳහන් කරනවා. ඇය සමිදානන් වහන්සේගෙන් එක්තරා විටකදී වරමක් ඉල්ලනවා. තමන්ගේ දරුවන් දෙදෙනාට උන්වහන්සේගේ දකුණු පසත් වම් පසත් සිටින්නට උන්වහන්සේගේ මහිමයට පංගුකාර වෙන්නට අවස්ථාවක් දෙන්නට කියලා. නමුත් මේ කුරුසපාමුල සිටියේදී මේ මරියා නැමැති මවට උන්වහන්සේ දෙස බලා සිටියේදී තමන් එදා ඒ කළ ඉල්ලීම තමන්ගේ ඒ හැසිරීම පිළිබඳව පසුතැවිලි වූවාට කිසිදු සැකයක් නැහැ. සමිදානන් වහන්සේ ප්‍රකාශ කළා වූ ඒ වචන එදා ඇයට සිහිවන්නට ඇති. ඒ තුළ තමන් ගැඹුරු මනස්ථාපනයකට ඇතුළු වෙන්නට ඇති. ඒ නිසා කුරුසපාමුල සංඝය බලගතු ස්නාපනයක් ලබන්නට මේ මනස්ථාපනය පසුතැවී සිත හරවා ගැනීම ඔවුන්ට මාර්ගයක් වුණා. ක්‍රිස්තුන් වහන්සේගේ මරණයෙන් සහ උත්ථානයෙන් පසු මුල් ශ්‍රාවක සංඝයට මේ මනස්ථාපනයට කැඳවීමක් ලැබුණා. ගැඹුරු ලෙස ශුද්ධාත්ම වැగిරීමක් අත්දකින්නට නම් පසුතැවී සිත හරවා ගත යුතු බව, මනස්ථාපනය විය යුතු බව මුල් ශ්‍රාවක සංඝය අද්දුටු සත්‍යයක්. ඒ නිසාම ඔවුන් උත්ථානයෙන් පසුව සුභාස්න දේශනා කිරීමේදී හැම විටම මනස්ථාපනය වන්නට, පසුතැවී සිත හරවා ගන්නට ජනතාවට ආරාධනා කළා. ඒ බව පේදුරුතුමන්ගේ ප්‍රථම දේශනයෙනුත් අපට හමු වෙනවා. අපි කියවමු අපොස්තලවරුන්ගේ ක්‍රියාපොතේ දෙවන පරිච්ඡේදයේ 37 වෙනි වගන්තියේ සිට 41 වන වගන්තිය දක්වා කොටසට අපි මොහොතක් සවන් දෙමු. ඔව්හු ඒ අසා සම්තාපිත සිත් ඇතිව සහෝදරවරුනි අප කුමක් කළ යුතුදැයි පේදුරුගෙන්ද අනිත් ප්‍රේරිතයන්ගෙන්ද විචාලහ. පේදුරුතුමා පිළිතුරු දෙමින් ඔබ සියලු දෙනාම මනස්ථාපනය වී පව් කමාව ලබන පිණිස ජේසුස් ක්‍රිස්තුන් වහන්සේගේ නාමයෙන් බෞතිස්ම ස්ථාපනය ලබන්න. එවිට ඔබ ශුද්ධාත්ම දීමනාව ලබන්න හොය. මන්ද ඒ පොරොන්දුව ඔබටත් ඔබගේ දරුවන්ටත් දුර බැහැර වෙසෙන අන් අයටත් සැබවින්ම අපගේ ස්වාමින් වන දෙවියන් වහන්සේ විසින් කැඳවනු ලබන සියල්ලන්ටත් යැයි කීය. ඔහු තවත් බොහෝ වචනවලින් උදක්ම අය දෙමින් මේ කුහක පරම්පරාවෙන් ගැලවෙන්නැයි ඔවුන්ට අනුශාසනා කළේය. එවිට ඔහුගේ වචනය පිළිගත් අය බෞතිස්ම ස්ථාපනය කරනු ලැබූහ. ඒ දවසේදී 3000ක් පමණ පුද්ගලයෝ ඔවුන්ගේ සංඛ්‍යාවට එකතු කරන ලද. එදා ශුද්ධාත්ම ස්නාපනයෙන් සන්නද්ධ වුණු පේදුරුතුමන් ඒ සේනාකුණු ශාලාවෙන් පිටතට පැමිණ තමන්ගේ ප්‍රථම දේශනයෙන් ජනතාව ඇමතන විට සන්තාපිත සිත් ඇති වූ ඒ සියල්ලන්ම පේදුරුතුමාගෙන් විමසුවේ දැන් අපි කුමක් කරමුද කියයි. එහිදී පේදුරුතුමා ප්‍රකාශ කරන්නේ පසුතැවී සිත හරවා ගන්නයි, මනස්ථාපනය වන්නයි, ජේසුස් වහන්සේගේ නාමයෙන් බෞතිස්ම ස්ථාපනය ලබන්නටයි. ඒ නිසාම පව්කමාව ලැබීමේ ප්‍රධානම මාධ්‍යයක් වූයේ බෞතිස්ම ස්නාපනයයි. මුල් ක්‍රිස්තියානි සංඝය බෞතිස්ම ස්නාපනයට ගැඹුරු සූදානමක් ඇතිව කටයුතු කළා. බොහෝ විට වැඩිහිටි අය මේ ස්නාපනය ලබාගත්තා. ඒ ස්නාපනය ලබා ගන්නට වුන් ගැඹුරු කැපවීමක්, ගැඹුරු සූදානමකින් ඒ සඳහා සූදානම් වුණා. ඒ සඳහා පසුතැවී සිත හරවා ගැනීම, නිරාහාරශීලීව සිටීම වැනි ගැඹුරු යාඥාවේ යෙදීම වැනි ක්‍රියාවන් ඔවුන් සිදු කළා. ඒ තුළ තමන් ගැඹුරු මනස්ථාපීය ජීවිතයකට ඇතුළු වෙමින් මේ බෞතිස්ම ස්නාපනය තුළ සමිදානන් වහන්සේගේ නාමයෙන් බෞතිස්ම ස්නාපනය ලැබීම තුළ
ඒවාට තමන්ගේ පාපිෂ්ඨ තත්ත්වයන්ට පෞකමාව ලැබෙන බව ඔවුන් අයිති කරගත්තා. මේ නිසාම ගැඹුරු සූදානම් වීමේ කාලයක් ඔවුන් ගත කළා. විශේෂයෙන්ම චතාරික කාලයේ ඒ දින 40ක කාලය, ඒ වගේම ආලෙලූයා සෙනසුරාදා නවකයින්ට බෞතිස්ම ස්නාපනය දානය කිරීමට සූදානම් කිරීමේදී විශේෂ කාලයක් මේ සඳහා ඔවුන් ගත කළා. මේ තුල ඔවුන් බලාපොරොත්තු වුණේ ගැඹුරු අතුලාන්ත සූදානමක් ඇති කර ගැනීමටයි. ඒ නිසාම බෞතිස්ම ස්නාපනය ලබා දීමට යොදා ගනු ලැබුවෙත් ආලෙලූයා සෙනසුරාදා දිනයයි. බොහෝ විට වැඩිහිටි කතෝලිකින් බවට පත්වීමේ මේ පිළිවෙත මුල් ශ්‍රාවක සංඝය මේ දිනයේදී සිදු කළා. එක්තරා විදිහකට ආලෙලූයා සෙනසුරාදා යනු සමිදානන් වහන්සේ පාපය පරාජය කර, මරණය පරාජය කර, උත්ථානයට පත් වූ, ප්‍රතාපවත් වූ ඒ මහා සිදුවීම සිහි කරන දිනයයි. ඒ දිනේදී සමිදානන් වහන්සේ මරණය පරාජය කරා, පාපය පරාජය කළා. ඒ තුළ උන්වහන්සේ උත්ථානයට එතර වීමකට ඇතුළු වුණා. ඒ වගේම ක්‍රිස්තියානි කාර්යයත් පාපයට නැසී නව ජීවිතයකට ඇතුළු වීම සංකේතවත් කරන්නට මේ වැඩිහිටියන්ට බෞතිස්ම ස්නාපන පිළිවෙත කරන්නට ආලෙලූයා සෙනසුරාදා දින යොදා ගනු ලැබුවා. ආලෙලූයා සෙනසුරාදා දින අප සමිදානන් වහන්සේ මලවුන්ගෙන් උත්ථාන වූ, පාපය පරාජය කර මරණය ජයගත් දිනය වූ වාසේම ඒ දවසේදී බෞතිස්ම ස්නාපනයට ඇතුළු වූ ඒ හැම කෙනෙක්ම විශ්වාස කළා තමන් මේ පාපයට නැසී, තමන්ගේ පාපයට නැසී උන්වහන්සේ තුළ නව ජීවනයක් අයිති කරගන්න බවට. ඒ නිසාම ප්‍රසාද ස්නාපනයක් යනු පැවති ජීවිතයට මැරී නව ජීවිතයකට ඇතුළු වීමයි, නව ජීවනයක් ලැබීමයි, අලුත් ජීවිත තත්වයකට එතර වීමයි. බෞතිස්ම ස්නාපනය යනු පාපයට නැසී අපගේ අලුත් ජීවිතයට උත්ථාන වීමයි. මෙය සිදු වූයේ ක්‍රිස්තු අභිරහස තුළයි. ඒ නිසාම බෞතිස්ම ස්නාපනය තුළ ඇති මේ බලගතු කැඳවීමට එදා මුල් ශ්‍රාවක සංඝය ඉතාමත් ගැඹුරින් ඇතුළු වුණා. බෞතිස්ම ස්නාපනයේ ඇති ඒ බලගතු භාවය, ඒ තුළ ලැබෙන වරප්‍රසාදය පිළිබඳව ඔවුන් දැඩිව අවබෝධ කරගත්තා. එම නිසා ප්‍රසාද ස්නාපනයෙන් අපව කැඳවන්නේ අලුත් ජීවිතයකටයි. බෞතිස්ම ස්නාපනය තුළ ඒ ලබන්නා වූ අලුත් ජීවිතය තුළ ශුද්ධාත්මයන්න් වහන්සේගේ බෞතිස්ම ස්නාපනය බලගතු අත්දකින්නට ඔබට මට කැඳවීම සමිදානන් වහන්සේ තුළ දානය කර තිබෙනවා. මිනිසෙක් හැටියට උපත ලැබීම, ජීවිතයක් ලැබීම සේම බෞතිස්ම ස්නාපනයට පිවිසීම කිතුණුවෙකුට තමන්ගේ ජීවිතයේ නව උපතක්, දෙවන උපතක් ලෙස සලකන්නට පුළුවන්. නසියන්සස්හි ශුදෝ ග්‍රෙගරිතුමා වර එක මෙසේ සටහන් කරනවා. බෞතිස්ම ස්නාපනය වනාහි දෙවියන් වහන්සේගේ රමණීය හා මනරම් තිලිනයයි. අපි එය තිලිනයක්, දේව වර ප්‍රසාදයක්, ආලේප කිරීමක්, ආලෝකවත් කිරීමක්, අමරණීය භාවයේ වස්ත්‍රයක්, ස්නානයෙන් ලබන නැවත උපතක්, මුද්‍රා කිරීමක් හා සම්භාවනීය දෙයක් ලෙස හඳුන්වනු ලබමු. ඒ අනුව බෞතිස්ම ස්නාපනය තුළ අපට ලැබෙන වරප්‍රසාද, බලගතු වරප්‍රසාදයන් එමටයි. පාපයෙන් පවිත්‍ර වීම, නව මැවිල්ලක් බවට පත්වීම, නව ජීවිතයකට ඇතුළු වීම, නව දේව මාලිගාවක් බවට පත්වීම ශුදෝ පාළුතුමා කොරින්තිවරුන්ට ලියන ලද පළමු හසුනේ 6 වෙනි පරිච්ඡේදයේ 19 වන පදයේ මේ බව සඳහන් කරනවා. අප දේව මන්දිර බවට පත්වන බව. ඒ වගේම බෞතිස්ම ස්නාපනය තුළ දේව පුත්‍ර භාවය උරුම වෙනවා. ක්‍රිස්තුන් වහන්සේට මුළුමනින්ම අයිති වෙනවා. මෙබඳු වරප්‍රසාද සම්භාරයක් අපට අත්කර දෙන බෞතිස්ම ස්නාපනය කෙතරම් බලගතු කැඳවීමක්ද බව අපට ශුදෝ සභාව ඉදිරිපත් කරනවා.
ඒ නිසාම මේ බෞතිස්ම ස්නාපනය ලබන්නට අප තුළ මොනතරම් ගැඹුරු සූදානමක් තිබිය යුතුද බව අපි අද දවසේදී අවදි වෙමු. බෞතිස්ම ස්නාපනය තුළ අපගේ ආත්මයන් ශුද්ධවත් වෙනවා පමණක් නොව සදා ස්වර්ගීය ප්‍රීතියක් දකින්නට අපට හිමි වෙනවා. අපි කුඩා කලදී ගෙනුම ලබනවා ප්‍රසාද ස්නාපනය ලැබීමෙන් අප දේව දරුවන් වන බව, ස්වර්ග රාජ්‍යයට දොරටු විවරණ බව. එබැවින් දේව පුත්‍ර භාවයේ හිමිකම අපට උරුම කර දෙන බෞතිස්ම ස්නාපනයට අපි කෙලෙස සූදානම් විය යුතුද? මේ වසරේදී අපගේ තේමාව සමිදානන් වහන්සේගේ ඇලයෙන් ගැලූ රුධිරයෙන් හා ජලයෙන් අපි බෞතිස්ම ස්නාපනය ලැබීමු යන්නයි. ඒ නිසා අපි සමරන්නට යෙදෙන අපගේ වාර්ෂික මංගල මහෝත්සවයේදී අප සියලු දෙනාම බලගතු ශුද්ධාත්ම වැගිරීමක් අත්දකින්නට බලාපොරොත්තුවෙන් සිටිනවා. ඒ සඳහා ක්‍රිස්තුන් වහන්සේගේ ඇලයෙන් ගැලුවා වූ රුධිරයෙන් හා ජලයෙන් බෞතිස්ම ස්නාපනය ලබන්නට අපව මෙවර කැඳවනු ලැබ තිබෙනවා. ඒ සඳහා අපි අද පටන් ගැඹුරු මනස්ථාපනයකින් පසුතැවී සිත හරවා ගැනීමකින් ඒ සඳහා සූදානම් වෙමු. ඒ සඳහා අපට ගත හැකි පියවරයන් පිළිබඳව අපි අවදි වෙමු. අප ඒ මනස්ථාපනයට පසුතැවී සිත හරවා ගැනීමට ඇතුළු වන තරමට උන්වහන්සේගේ බලගතු ස්නාපනයේ අත්දැකීමට ඇතුළු වන්නට උන්වහන්සේ අපට සහාය වනු ඇති. ඒ සඳහා උපවාසයෙන්, යාඥා කිරීමෙන්, මර්දන ක්‍රියා කිරීමෙන්, ඒ වගේම පාපුච්චාරණය එහෙමත් නැත්නම් සමගිවීමේ ප්‍රසාද නිදානය ලබා ගැනීමෙන් මේ ආකාරයෙන් අපි අපගේ මේ කැඳවීමට පිළිතුරු දෙන්නට අපි අද පටන් සූදානම් වෙමු. එසේම අපගේ පවුල්, අපගේ ජීවිත, අපගේ ගම, ප්‍රශංසාගම, කිතුදන පුබුදුව, අපගේ දේශය මේ සියල්ලම උන්වහන්සේගේ රුධිරයෙන් හා ජලයෙන් ස්නාපනය කරන්නයි අපි උන්වහන්සේගෙන් අයදිමු. ඒ සඳහා කුරුස පාමුලට ගමන් කරමින් එදා කුරුස පාමුල සංඝය ගැඹුරු මනස්ථාපනයකට ඇතුළු වෙමින් ඒ ශුද්ධාත්ම වැගිරීමේ අත්දැකීමට ඇතුළු වාසේ අපිත් කුරුස පාමුලට ගමන් කරමින් ගැඹුරු මනස්ථාපනයකට ඇතුළු වෙමු. හෙට දවස පුරා අපි අද දවසේ ලද මේ වචනය තුළ ලැබුණු අත්දැකීමට දැනුවත්ව අවදි වෙන්නට පියවර ගනිමු. ශුද්ධාත්ම මංගල මහෝත්සවයේදී ශුද්ධාත්ම ස්නාපනයෙන් නැහැවෙන්නට, නව උපතක් ලබන්නට, උන්වහන්සේගේ බල ගැන්වීමට නතුවන්නට අප සියලු දෙනාම ආශිර්වාද කරන්නේ උන්වහන්සේගෙන් අයදිමින් මැදිහත් වෙමු. හෙට දවස පුරාම කුරුස පාමුලට ගමන් කරමින් උන්වහන්සේගේ ඒ රුධිරයෙන් සහ ජලයෙන් පවිත්‍රතාවය ලබමින් ගැඹුරු මනස්ථාපනයකට ඇතුළු වෙමින් අපි ඒ මහා ශුද්ධාත්ම වැගිරීම ලබන්නට ශුද්ධාත්ම ආගමන මංගල මහෝත්සවයේදී අප සියලු දෙනාවම ඒ ශුද්ධාත්ම වැගිරීමෙන් නහවන්නට අපි බලාපොරොත්තුවෙන් ගැඹුරු පවිත්‍ර වීමේ අත්දැකීමකට ඇතුළු වෙමු. ශුද්ධාත්මයන් වහන්සේගෙන් හා රුධිරයෙන් නව උපතක් අත්දකිමු. ඔබ සැමට ජේස් පීටයි. See
පැතුම් ආශා